වසරකට අපේ රටේ දරුවන් 22,000ක් විවිධ වූ හේතුන් මත තම පාසල් ගමන අතර මගදී නතර කරන බව අවාසනාවට සත්‍යයක්. මෙවන් වූ අපේම දරුවන් නැවතත් පාසල වෙත යොමු කරන්නට ඇට්ලස් සිප් සවි නත්තල් පොරොන්දුව වැඩසටහන ඔස්සේ පාසල් ළමුන් වෙනුවෙන් පාසල් පොත් පිරිනමන්නට ඇට්ලස් සමාගම තීරණය කළා. ඒ තනිවම නෙවෙයි. අධ්‍යාපනයේ වටිනාකම හොඳින් දන්නා මෙවැනි දරුවන්ගේ දුක හොඳින් හඳුනන අපේ රටේ සැබෑ මිනිසුන්ගේ පරිත්‍යාගශීලී බවත් එක්කමයි. ඔබේ ඒ හැම පොතකටම තවත් පොතක් ඇට්ලස් වෙතින් ලබා දෙන නත්තල් පොරොන්දුව අපි ඉහළින්ම ඉටු කළේ මෙන්න මෙහෙමයි. දහස් ගණනින් එකතු වූ ඔබේ පොත් සමග අපේ ඇට්ලස් පොත් මේ විදිහට ඇසුරුම් වෙන්නේ පුංචි දරුවන් වෙත බෙදා දෙන්නයි. ඔබ දැක්වූ පරිත්‍යාගය නිසා දස දහසක් දරුවන් ඔබේ හිතේ නැගුණු ආදරයත් සමග ඇට්ලස් සිප් සවි එක්ක ආයෙත් පාසලට යන්න මඟ බලන් ඇති.